අද මම මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයාලට වීදුරු බෝතල් වීදුරු කපා ගන්න පුළුවන් සුපිරිම කටින් වීල් එකක් ගැන. අපි මේ වීඩියෝ එකේ අන්තිමට බලනවා මේ කටින් වීල් එකෙන් කොහොමද වීදුරු බෝතල් කපන්නේ කියලා. ඔයගොල්ලෝ වීඩියෝ එක අවසන් වෙනකන් බැලුවොත් ඒ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ආයුබෝවන් අඩුවට.lk වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. අඩු මිලට හොඳම බඩු මෙතනින්. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයගොල්ලන්ට තියෙන ඕනම වීදුරුවක්, වීදුරු බෝතල්, වීදුරු ඕනම දෙයක් කපා ගන්න පුළුවන් කටින් කීස් එකක් ගැන. දැන් මම මේ කලින් ඕඩර් කරා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මං ඕඩර් කරපු වීදුරු කපන තලේ. මේක නම් මං දැන් ගොඩක් දවස් වෙනවා ඕඩර් කරලා මං මේකේ වැඩත් කරා. මේක හොඳට වීදුරු කපන්න පුළුවන්. මං වීදුරු බෝතල් එහෙම සෑහෙන කපලා තියෙනවා. ඔයගොල්ලන්ටත් මේක ඕඩර් කරගන්න පුළුවන්. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් එකක්. ඒ ලින්ක් එකෙන් ඔයගොල්ලෝ ආවට පස්සේ එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මෙතනදී බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට යටට යනකොට මේක දැනට 60 දෙනෙක් තමයි ඕඩර් කරලා තියෙන්නේ. ඒක ගෙනාපු අය මේ විදිහට දාලා තියෙන කමෙන්ට්ස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක ගෙන්න ගන්න ඕන නම් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් buy now කියලා බටන් එකක් තියෙනවා ටච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන සයිසස් දීලා තියෙනවා. ඔයාලගේ ග්‍රයින්ඩරේ 4, 4.5 එහෙම එන්නේ. 4.5 4 වගේ ග්‍රයින්ඩර් වලට. එතකොට ඔයගොල්ලෝ මෙතන තියෙන්නේ මිලිමීටර් ගණන් වලින් දීලා. ඔයගොල්ලෝ ඒක දන්නේ නැත්නම් මම මෙතන උඩ දාලා තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතනින් පෙන්නයි. කොයි ග්‍රයින්ඩර් එකට වයි ග්‍රයින්ඩර් එකට හරියන තලය මොකද්ද කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ ඒක ඕඩර් කරගන්න. කැමති එක මෙතන සිලෙක්ට් කරලා ඉවරලා මෙතන buy now කියන බටන් එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ සම්පූර්ණ ගාන මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති නම් මෙතනින් ඕඩර් එකක් දාගන්න පුළුවන්.